සුබ දවසක් ඔයාලා හැමෝටම වෙනදා වගේ මම අද අලුත් වැඩසටහනක් අරගෙන ඔයාලා ඉදිරියට ආවා. මම අද ගෙනාවේ ෆෑන් එකක මෝටරේ මාරු කරන්නේ කොහොමද කියන දේ ගැන ඔයාලා දැනුවත් කරන්න. මම ඊට කලින් වැඩසටහනක් කරලා තියෙනවා ෆෑන් මෝටරේ වයර් හඳුනාගමු කියලා. ඔයාලා මේ වීඩියෝ එක බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒක බලන්න නැතුව ඔයාලට මේ ෆෑන් මෝටරේ හයි කරන්න බෑ. සමහර කෙනෙක් අපිට මේ ෆෑන් එක හයි කරද්දී මේකට ගැළපෙන පාට තියෙනවා නම් අපිට හයි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ඒක හොඳට බලන්න. ඒක හොඳටම පැහැදිලි කරලා මම කියලා දීලා තියෙනවා. මෙතනදී මම ඔයාලට කෙටි හැඳින්වීමක් කරන්නම්. මේකේ වයර් වල කළු පාට කියන්නේ රින, නිල් පාට කියන්නේ අංක 1, සුදු පාට කියන්නේ අංක 2, රතු පාට කියන්නේ අංක 3. මේ තුන නිවැරදිව හයි කරගන්න ඕන. ගොඩක් අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි කැප් එක හයි කරන්නේ කොහොමද කියලා. කැප් එක හයි කරන වීඩියෝ එකක් මම ඉදිරියේදී කරන්නම්. මේකට නම් මේ කැප් එකක් මේකට එනවා. මේ කැප් එකේ තියෙන ධාරිතාවය තමයි 1.8 UF කියලා. මේක සාමාන්‍යයෙන් 1.2 1.5 එහෙම විවිධාකාරයෙන් එනවා. ඊළඟට කියන්න ඕනේ මේ ෆෑන් මෝටරේ මේක රේසර් මෝටරයක්. මේක හරි පහසුවෙන් කැරකෙනවා. මේකේ බුෂ් මෝටරුත් එනවා. ඉතින් අපිට ඒකේ හොඳ කියලා තියෙන්නේ රේසර් මෝටරේ තවත් එකක් තියෙනවා වෙළඳ පොලේ. මේක මෙන්න මේකට කියන්නේ කෝර් එක කියලා. මේක කෝර් එක 18 සයිස් එක. මේක කෝර් එක 20 කියලා තියෙනවා. ඒක ටිකක් මහතයි. මට ඒක මිලදී ගැනීමට තිබුණේ නැහැ. ඉතින් ඒක මේ ඔයාලා දැන් මිලදී ගනිද්දිත් රුපියල් 200ක වෙනසක් වෙනවා. ඉතින් ඒකේ ලොකු ඉෂුව එකක් නැහැ. ඒ කියන්නේ මේක ගොඩක් මහත නම් අර මෝටරේ රත් වෙන්නේ නැහැ කියන එක තමයි එතන තේරුම් කරන්නේ. හොඳයි අපි මේක ෆෑන් එකට හයි කරමු. අපි මේ ෆෑන් එක ගලවමු. ගලවද්දී මේ කොයි බෙකින්වත් නෙවෙයි මෙන්න මෙතන තියෙන ඇණයක්. මේ ඇණේ බුරුල් කරලා සාමාන්‍යයෙන් බුරුල් කරලා නැත්නම් මෙතන තියෙන නට් එක හැලෙනවා. මේ බුරුල් කරලා මේක උඩට ඉස්සුවාම ගැලවිලා එනවා. ඊළඟ අපි මේක මෙහෙම මේ සුඩින් තියාගෙන මේකේ තියෙනවා මෙතන ස්ක්‍රූ එකක්. ඒක ටිකක් බොරුල් කරගත්තම මෙතන ක්ලිප් එක පන්න ගන්න පුළුවන්. මේ විදිහට ඊට පස්සේ අපි පෙති ඒ බරු ටික පැත්තකින් තියමු. ඊළඟට පෙත්ත ගලව ගන්න තියෙන්නේ. පෙත්තත් අපි සාමාන්‍යයෙන් තද කරන පැත්තට තමයි ගලවන්න තියෙන්නේ. ඒකත් හොඳින් දැනුවත් වෙන්න. හොඳයි අපි මේකේ ඇන ටික ගලව ගමු. මේ ගලවන ඇන නැති කරගන්න එපා. මේවා ඕන වෙනවා. මේකේ මේ වයර් එකත් මෙතනින් ඩැමේජ් වෙලා තියෙනවා. අපි ඒකට මේ වයර් එක මාරු කරද්දී මේ වයර් එක ඇතුළට දාලා හදාගමු. මේ ෆෑන් එක මීට කලින් රිපෙයාර් කරලා තියෙනවා. මේකෙදි මේ ඔයාලා අර ෆෑන් මෝටර එක කරද්දී ඒ වයර් වල පාටින්ම තියෙනවා. මම කිව්වා වගේ මේකේ 1 නිල් 2 සුදු 3 රතු. ඉතින් ඔයාලට මේකේ බෞද්ධයක් නැත්තම් ඔයාලා මේ විදියට කපාගෙන මාරු කරන්නත් පුළුවන්. මං ගාව බෞද්ධ එක තියෙන නිසා මම මේක සුද්ධ කරලා ගන්නවා. ෆෑන් මෝටරේට එර්ත් එකක් ඇවිත් තියෙනවා. හැබැයි අපි දැන් ගත්ත එකට නම් එර්ත් එකක් නැහැ. තව එකක් මට කියන්න මතක වුණා. මේ ෆෑන් මෝටරේ කැපැසිටර් එක එහෙම නැත්නම් කන්ඩෙන්සර් එක මෙතෙන්ට ඇවිත් තියෙන්නේ. ඒකේ තියෙන්නේ 1.2 UF කියලා ගහලා. දැන් අපේ අලුත් ෆෑන් මෝටරේට එර්ත් එකක් නැති නිසා මේකේ එර්ත් එක දාගන්න පුළුවන් නම් හොඳයි. ඒක ටිකක් කරදරයි. ඒක නිසා ඒ වයර් එක මම දැන් කපලා අයින් කරනවා. සාමාන්‍ය උපකරණයක එර්ත් එක තියෙනන් තමයි මේ ෆෑන් එකේ ආරක්ෂාවක් තියෙන්නේ. ඊළඟට මේක තමයි මේ කළු පාටින් විත් තියෙන නිව්ට්‍රල් වයර් එක. මම කිව්වා වගේ නිල් පාටයකට තමයි විත් තියෙන්නේ. ඊළඟට ඔයාලා එහෙම කපාගෙන වයර් ටික මෙතනින් මේ ඇදලා ගන්න පුළුවන් මෙහෙම මේ බෙල්ලෙන්.
ඇදලා අරගෙන පරණ මෝටරේ අයින් කරන්න. ඊළඟට මේකේ තියෙන මේ කැපැසිටර් එකත් ගලවමු. ඊළඟට අපි අර වයර් එක මෙතන බිඳිච්ච එක හදමු. මේ වෙනද රිපෙයාර් කරන තැන ඉඳන් නෙමෙයි මේ වැඩසටහන කරන්නේ. ඔයාලට ස්ථානයේ ඉඳන් මට මේක පැහැදිලි කරන්න දෙන්න අමාරු නිසා තමයි මම මෙතෙන්ට ගත්තේ. ඊළඟට මේ වයර් ටික සුද්ධ කරගන්න ඕන. ඒත් එක නැති නිසා ඒත් එක සුද්ධ කරගෙන තේරුම් නැහැ. අද මේ වර්ෂාවත් වැඩි. ඒක නිසා මම කරන වැඩසටහනේ මේ ශබ්දය පැහැදිලි ඇහෙන්නේ නැතුව ඇති. ඒකට මම මුලින්ම සමාවය දෙනවා. අපි ඊළඟට මේ ෆෑන් මෝටරේ වයර් එක දාගන්න ඕන. මේ වයර් එක දාගනිද්දී මෙන්න මේ මෙතන ෆෑන් එකේ උඩ කොටසේ බෙල්ල තියෙන තැනින් මේ වයර් ටික පල්ලෙහාට දාගන්න ඕන. මේ යට සිදුරින් ගන්න ඕන. එහෙම අරගෙන මේකේ යට තව සිදුරක් තියෙනවා. ඒකෙන් ෆෑන් එක ඇතුළට ගන්න ඕන. ඊළඟට අපි මේ ෆෑන් එක මෙතන හයි කරගමු. මේකේ බෙල්ල ගොඩක් අය කරන්නේ මේ යට මොනවත් ගලවන්නේ නැහැ. මෙතනින් කපලා අලුත් ෆෑන් මෝටරේ වයර් ටික හයි කරනවා. ඒක සාර්ථක වැඩක් නෙවෙයි. ඒක මේ ගොඩක් අනතුරුදායකයි. මොකද ෆෑන් එක මෙහෙම කැරකෙන සැරයකට මෙතන බුරුල් වීමක් වෙනවා. එහෙම කපලා දැම්මට පස්සේ මෙතන වයර් ටික ඇදෙන්න පුළුවන්. ගොඩක් වැඩ අධික බාසුන් නෙහලා කරන්න ඉතින් එතනින් කපලා දානවා. මේ ස්විච් එක ගැන මට ඔයාලට පැහැදිලි කරන්න ඕන. මේ ස්විච් එකේ මේ පළවෙනි එක තමයි ලයින් එක. ඊට පස්සේ තමයි 1 2 3ට මාරු වෙන්නේ. මේකට ඩිරෙක්ට් එනවා. ඊට පස්සේ ස්විච් එකෙන් තමයි 1 2 3 මේ බටන් වලින් මේ උඩට සප්ලයි යන්නේ. මේක තමයි ටයිමර් එක. මේකෙන් කරන්නේ අපි සාමාන්‍ය අපි ටයිමින් තියෙනකොට මේ කරකවලා ටයිමින් හදාගන්න පුළුවන්. මේ ටයිමර් නම් වැඩ නැහැ. අපි මේකට පවර් වයර් එකකින් ඉඳන් එන ලයිව් වයර් එක මේකට සම්බන්ධ කරමු. ලයිව් කියන්නේ හැමතැනම භාවිතා වෙන මේ අක්ෂරය තමයි L කියලා තියෙන්නේ. ඊළඟට ෆෑන් මෝටරේ අපි නිව්ට්‍රල් එක කළු පාටින් තියෙන එක පැත්තකට කරමු. ඊට පස්සේ ලයින් 1 ඒ කියන්නේ ස්පීඩ් 1 එකට දාගමු. මේක මේ සිදුරට දාලා පොඩි වටයක් කරකවා ගන්නවා නම් ලේසි. මෙම් කරකවාගෙන ඊයන් ඩොට් එකක් තියාගන්න. සුදු පාට අංක 2, රතු පාට එක අංක 3. ස්පීඩ් ටික මම මේ පිළිවෙලට හයි කරා. නිල් පාට 1, සුදු පාට 2, රතු පාට 3. ඊළඟට අපි මේකේ නිව්ට්‍රල් එක හමුන ගමු. උඩින් ආපු කළු වයර් එක මේක නිව්ට්‍රල් එකට සම්බන්ධ කරන්නේ. මම ඉස්සෙල්ලා ගලවගත්ත ක්ලිප් එකකට තමයි මම මේක දාන්නේ. මේ ගලවද්දී ක්‍රමයට ගලවගත්තොත් ඔයාලට මේ ක්ලිප් එක ආයෙසරයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ඒක තද කරගන්න. එතකොට ආයෙ ගැලවෙන්නේ නැහැ. මේක හයි කරද්දිත් ඔයාලා දැනගන්න ඕන මේකේ මේ වයර් පටවල් මේ ඇන වලට හයි මේ අහු වෙන්න දෙන්න එපා. එහෙම නොතින් මේ ආයිමත් ඔයාලට මේ කවරේ ගලවන්න වේවි. මේ ඔක්කොම මෙහෙම ඇතුළට දාලම තද කරගන්න. ඊළඟට අපි මේකට ඇන කිහිපයක් දාගමු. මම ඊට කලින් වැඩසටහනක් කරා ෆෑන් මෝටරේ වයර් හඳුනාගමු කියලා. ඒ වැඩසටහන බලන්න නැත්නම් ඒක අනිවාර්යෙන් බලන්න. ඒකෙදි තමයි ඔයාලට මූලික දැනුම දෙන්නේ. ඒකෙදි ඔයාලට හොඳටම තේරුම් ගන්න පුළුවන් ෆෑන් එක මෝටරේ
වයර් ටික කොහොමද අඳුරගන්නේ මල්ටිමීටරෙන්ම මම චෙක් කරලා පෙන්නනවා. ඒ වගේම තමයි මට කියන්න ඕන මගේ අලුත් වැඩසටහන් තියෙනවා. මම මෙතෙක් කාලයකට වැඩසටහන් ගොඩක් කරලා තියෙනවා. ඒ වැඩසටහන් බලලා නැත්නම් ඒව බලන්න. ඔයාලට ගොඩක් ජීවිතේදී ඒක වටිනවා. ඒ වගේම තමයි ස්වයං රැකියාවක් විදියට මේ ශ්‍රේෂ්ඨය තෝරාගත්තු කෙනෙක් ඉන්නවා නම් එයාලට උනත් ගොඩක් වටිනවා මේ වැඩසටහන් පෙළ. අපි දැන් ෆෑන් මෝටරේ හයි කරගෙන ඉවරයි. අපි මේකට විදුලි සැපයුමක් ලබා දීලා බලමු ෆෑන් මෝටරේ වැඩ කරනවද කියලා. හැමතිස්සෙම විදුලිය සම්බන්ධ කරද්දී ඔයාලා ප්‍රවේශම් වෙන්න ඕන. මම ඊට කලින් කර වැඩසටහනේදී මට විදුලි සැර වැදුනා. වැඩසටහන කරන අතරතුරේදීම ඒකේ වැඩසටහනේදී මම ඔයාලා දකින්න ඇති ස්පීඩ් 1 2 3 ඔව්. අපි මේකේ පෙති ටිකත් හයි කරලා බලමු මේක නිසියාකාර වැඩ කරනවද කියලා. සමහරක් ෆෑන් මෝටර වල ස්පීඩ් 3 මේකයි එක විදියට වැඩ කරනවා. එහෙම වුණොත් අපි මේ කඩේට ගිහිල්ලා ආයි බාර දෙන්න ඕන. මට ඔයාලට කියන්න තවත් කාරණාවක් තියෙනවා. මේ මෝටරේ ගෙනල්ලා ඔයාලා ගෙදර ගෙනල්ලා හරි පරිස්සමට හයි කරගන්න වයර් මාරු කරන්නේ නැතුව වෙළඳපොලෙන් මිලදී ගත්තට පස්සේ මේකට වගකීමක් එයාලා අපිට දෙන්නේ නැහැ. ෆෑන් එක හදිසියවත් පිච්චුනොත් ඒක අපේ අතින් දරා ගන්න ඕන. ඒක නිසා මේ ඔයාලා ඒක වගකීමෙන් වැඩ ටික කරගන්න. මේ ෆෑන් මෝටරේ ගොඩක් දුරට KDK සිසිල් කියන ෆෑන් වලට ගොඩක් ගැළපීමක් නැහැ. ඒකෙදී අපිට බ්‍රැකට් වෙනස් කරලා තමයි හයි කරන්න වෙන්නේ. ඒ හයි කරන්න බැරි කමක් නැහැ. ටිකක් අර වෙනස් අර රොටේට් කරගන්න එහෙම ටිකක් අමාරුයි. අපි මේකේ රොටේට් වෙන නොබ් එකට පරණ මෝටරේම නොබ් එක දාගන්න ඕන. ගොඩක් ෆෑන් වල මේ පිටිපස්සේ මෙහෙම කුඹල්ලු කූඩු හැදුවම ඊට පස්සේ ආයි ඒකේ අපිට එන ගලව ගන්න බෑ. ඒක නිසා ඔයාලා ගෙදර තියෙන ෆෑන් එකක එහෙම වෙනවනම් ඒකට මොනවා හරි මේ නොබ් එකට පුළුන් කෑල්ලක් හරි මොනවා හරි දෙයක් ගහන්න. පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. මගේ වැඩසටහන හොඳයි කියලා හිතෙනවා නම් මේකට ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තවත් කෙනෙකුට බලන්න මේක ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා පුංචි support එකක් දෙන්න. මගේ මීට කලින් කරපු වැඩසටහන් සියල්ලක්ම ඔයාලා නරඹලා නැත්නම් නරඹන්න. ලොකු දැනුමක් එතනින් ගන්න පුළුවන්. ඔයාලට ගොඩක් ස්තුතියි.